ආයිබෝවන් බයිනරි කැම්පස් ඔයාලම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් ඔයාලට අරගෙන අවිලා තියෙනවා ට්‍රේඩින් කරන කෙනෙකුට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක මොකක්ද කියලා බලන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම ගිහිල්ලා subscribe කරලා යටතේ bell icon එක click කරන්න. ඒ වගේම තමයි අපේ content හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් ඔයාගේ යාළුවන් එක්කත් ඔයාලට පුළුවන් අපේ වීඩියෝ share කරගන්න. ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ ඔයාලට පේන error message එක fix කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ error message එක එන ගොඩක් අය මට message කරලා කතා කරලා අහනවා සර් මට මෙහිමයි withdrawal කරන්න බෑ මෙන්න මේ විදිහට error message එකක් එනවා මගේ withdrawal hold වෙලාද එහෙම නැත්නම් අද withdraw කරන්න බැරිද. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න අහනවා. ඉතින් මෙන්න මේ ගොඩක් ප්‍රශ්න වලට උත්තරයක් තමයි අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් මේ error message එක ඇයි එන්නේ? ඉතින් මේ error message එක එන්නේ ඔයාගේ වැරද්දක්වත් platform එකේ වැරද්දක්වත් හින්දා නෙවෙයි. එහෙනම් ඇයි මේ error message එක එන්නේ? අද අපි වීඩියෝ එකකින් කතා කරමු ඇයි මේ error message එක එන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ඔයාලා හැමෝගෙම ආදරයෙන් ඉල්ලනවා. හරි ඔන්න මම මෙතනදී ට්‍රේඩ් එකකුත් දැම්ම විත්ඩ්‍රෝවල් එක දාන්න කලින් හරි අපි බලමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. අපි බලමු ඩොලර් 50ක්ම අපිට විත්ඩ්‍රෝ කරන්න තිබ්බොත් හොඳයිනේ නේද? ඒ නිසා මම මෙතනදී ට්‍රේඩ් එකක් දැම්ම 1 මිනිත් ට්‍රේඩ් එකක්. බලමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති ට්‍රේඩ් එක වින් කරන්න යන්නේ වගේ අපි බලමු. ඉතින් මේක කරේ මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක. හරි මාකට් එක බලලා මාකට් එකේ මොන වගේ දෙයක් වෙයිද කියලා ඩිසිෂන් එකක් අරගෙන තමයි මෙතනදී මම ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. ඉතින් ඒක ඔයාලටත් කරන්න ඕනේ නම් ඔයාලටත් මම අර හැම වීඩියෝ එකේම කියනවා වගේ ඔයාලට සිද්ධ වෙනවා ගොඩක් හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේ ප්‍රැක්ටිස් එක තිබ්බොත් තමයි ඔයාටත් මෙන්න මේ වගේ ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් අපි හැමදාම කියන්නේ ඒකයි ප්‍රැක්ටිස් කරන්න කියලා. ඉතින් ඔන්න මම ඩොලර් 51ක් වෙනකන් account එක අරගෙන ආවා. මේ දැන් ඔයාලට වීඩියෝ එක කරන අතරතුරේදී ආපු entry එකෙන්. හරි. ඉතින් දැන් අපි කතා කරන්න යන්නේ ඉතින් මේක මට හිතුණා නිකන් ට්‍රේඩ් එකක් දාන්න. ඒ නිසායි මම මෙතනදී ට්‍රේඩ් එකක් ගත්තේ. ඉතින් මට හිතුණා ඔයාලට මේකත් දාලා ඩොලර් 50ක්ම withdraw කරලා පෙන්වන්න. ඒ නිසායි අර 49ක් තිබ්බ account එක 50 වෙනකන් අරගෙන ගියේ 50ක් නෙවෙයි දැන් 51ක් වෙලා තියෙනවා. හරි. දැන් අපි අර මුලින්ම කතා කරා වගේ මේකෙන් withdraw කරන්නේ කොහොමද කියන එක බලමු. හරි. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ real account එකට log වෙන්න ඕනේ මෙන්න මේ විදිහට. මේ account එක මතක ඇති. අපි පහුගිය දවස් ටිකේම real account එකේ කරපු videos අරගෙන ආවේ මෙන්න මේ account එකෙන් ඩොලර් 10ක් දාලා තමයි මේ ඩොලර් 51ක් වෙනකන් මේ account එක මම අප් කරගත්තේ. හරි. ඉතින් ඒ ඩොලර්ස් ටික තමයි මම දැන් විත්ඩ්‍රෝ කරන්න යන්නේ. අපි දැන් විත්ඩ්‍රෝවල් එක දාමු. ඒ විත්ඩ්‍රෝවල් එක දාද්දි එන ප්‍රශ්න ටිකත් අපි ඒ අතරදී කතා කරමු. දැන් ඔයා රියල් account එකට log වෙලා ඉන්නේ. ඊළඟට ඔයා කරන්න ඕනේ මෙන්න මෙතනින් cashier කියන එකට යන්න ඕනේ. ඔන්න මම දැන් cashier page එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ cashier page එකේ withdrawal එකක් දාන්නේ කොහොමද කියලා බලන්න කලින් මම ඔයාලට පුංචි දේවල් ටිකක් තව කියන්නම්. මේ cashier page එකේදී ඔයාට withdrawal කරන්න option කිහිපයක් තියෙනවා. හරිද? එකක් තමයි ඔයාට e-wallet එකකට withdraw කරන්න පුළුවන්. e-wallet එකක් කියලා කියන්නේ skill එකක් වෙන්න පුළුවන්, netl එකක් වෙන්න පුළුවන්, perfect money වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ third party e-wallet එකකට ඔයාට withdrawal එක ගන්න පුළුවන්. හැබැයි මේ withdraw එක ඔයා e-wallet එකකට ගන්න නම් ඔයාට සිද්ධ වෙනවා ඒ අදාළ e-wallet එකකින් මේකට ඩිපොසිට් එකක් කරන්න. උදාහරණයක් විදිහට ඔයාට ස්කිල් එකට නම් withdrawal එක ගන්න ඕනේ. ඔයාට සිද්ධ වෙනවා ස්කිල් එකයි මේ Deriv එකයි link කරන්න. මේ link කරන්න නම් ඔයාට ස්කිල් එකෙන් ඩිපොසිට් කරන්න සිද්ධ වෙනවා Deriv එකට. ඉතින් e-wallet එකක් පාවිච්චි කරන එක මම personally recommend කරන්නේ නැහැ. මොකද හේතුව මේ e-wallet කියන ඒවා Deriv එකට සම්බන්ධ නැහැ. එයාලා වෙනම companies විදියට තමයි යන්නේ. ඒකට ඒ company එකේ මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ප්‍රශ්නයක් වෙනවා කියලා කියන්නේ දැන් e-wallet එකක් ගොඩක් වෙලාවට suspend වෙන්න තියෙන chance එක වැඩි.
මොකද නිතරම අපි සල්ලි දානවා, සල්ලි ගන්නවා. අන්න ඒ වගේ වෙලාවට ගොඩක් වෙලාවට මනි ලොන්ඩරින් කියන දේ සිද්ධ වෙන නිසා එයාලා ටක් ගාලා සස්පෙක්ට් කරලා account එක සස්පෙන්ඩ් කරලා දානවා. ඉතින් ඒ වගේ වුණාට පස්සේ ඔයා එක බයිනරි එකට ලින්ක් කරලා තිබ්බොත්, ඩෙරිව් එකට ලින්ක් කරලා තිබ්බොත් ඒක ඔයාට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. අන්න ඒ නිසා මම ගොඩක් වෙලාවට ඔයාලට රෙකමන්ඩ් කරනවා e-wallet එකක් පාවිච්චි නොකර ඉන්න කියලා. ඊළඟට ඔයාට මේක withdrawal ගන්න පුළුවන් Deriv P2P කියන option එකෙන්. ඔයාට පේනවා ඇති මෙන්න මෙතන Deriv P2P කියන option එක තියෙනවා. මේ account එක මම verify කරලා නැහැ. හරිද? ඒ නිසා මෙතනදී මට withdraw කරන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. verify කරලා නැති නිසා. හැබැයි ඔයාගේ account එක ඔයා verify කරලා නම් තියෙන්නේ ඔයාට පුළුවන් මෙතනදී මේ P2P එක හරහා dollars deposit කරන්න සහ dollars withdraw කරන්න. ඉතින් මේ P2P එක පාවිච්චි කරද්දිත් ඔයාලත් දන්නවා මේ P2P එකේ ඉන්නවා ගොඩක් ලොකුවට ස්කෑම් කරන අය. ඉතින් මේ ස්කෑම් කරන අය ඔයා ඩොලර්ස් ගද්දි ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඔයා ඩොලර්ස් ටික withdraw කරද්දී ඔයාට ප්‍රශ්නයක් වෙනවා. මම ඒ ගැනත් අපේ කලින් වීඩියෝස් ගොඩක කතා කරලා තියෙනවා. මෙතනත් පොඩ්ඩක් ඔයාලට ඒ ගැන කියන්නම්. ඒ තමයි ඔයා ඩොලර්ස් විකුණන්න දානවා. දැන් උදාහරණයක් විදිහට මෙන්න මේ කෙනෙක් මෙතනින් ඩොලර්ස් විකුණන්න දාලා තියෙනවා. හරි. ඉතින් මට පුළුවන් මම මේකේ account එක verify කරලා නම් තියෙන්නේ මෙන්න මේ buy USD ගිහිල්ලා. හරි. දැන් මෙතන verify කරලා නැති නිසා මෙතන මට දෙන්නේ නැහැ. හරි. verify කරලා තිබ්බනම් මට මෙතනින් buy USD ගිහිල්ලා මෙයාගේ ඩොලර්ස් ටික buy කරන්න පුළුවන්. හැබැයි ඒ buy කරාට පස්සේ මම මෙයාට සල්ලි දාන්න ඕනේ. ඒතර ගොඩක් ඉන්නවා P2P එකේදී ස්කෑම් කරන අය. මෙයාලා ඇත්තටම ඔයාගේ account එකට සල්ලි දාන්නේ නැහැ. ඒ සල්ලි දාන්නේ නැතුව මෙයාලා කියනවා වැරදිලා තමයි ක්ලික් කරේ. ගොඩක් වෙලාවට කියන්නේ මේ එයා දන්නේ නැහැ. එයාගේ වයිෆ් තමයි මේ වැඩේ කරලා තියෙන්නේ. හස්බන්ඩ් සල්ලි දාන්නේ. ඊට පස්සේ හස්බන්ඩ් කියනවා මට දාගන්න විදිහක් නැහැ. මගේ ලීස් එක ඇරියස් වෙලා කියනවා. ඉතින් මෙන්න මේ වගේ ගොඩාක් බොරු කතා ටිකක් කියලා ඔයාට අන්තිමට කියනවා ඔයා මට ඩොලර්ස් ටික රිලීස් කරන්න. මං ඒ ටික ආපහු ඔයාට ට්‍රාන්ස්ෆර් කරන්නම් කියලා. ඉතින් ඔන්න වගේ කියලා ඔයාව රවට්ටල ඉවර වෙලා එයාලේ ඩොලර්ස් ටිකත් අරගෙන අයින් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ස්කෑම් එකක් යනවා P2P එකේදී. ඒ නිසා P2P එක ගනුදෙනු කරද්දී ඔයා හරි පරිස්සමෙන් කරන්න ඕනේ. ඉතින් මේ ස්කෑම් එක හරි පොඩි ස්කෑම් එකක්. මේිට වඩා ලොකු ස්කෑම් එකක් යනවා P2P එකේ third party scam කියලා. ඉතින් මේ third party scam කියන එක ගොඩක් අය දන්නවා. මම දන්නේ නැති අයට මේක කියලා දෙන්නේ නැහැ. මොකද මේකේ වෙන්නේ මොකද්ද කියලා දුන්නොත් වෙන්නේ මේක නොදන්න කෙනෙකුත් මේකට සමහරට පෙළඹෙන්න පුළුවන්. හරි. ඒ නිසා මම මේ third party scam කියන එක මොකද්ද කියලා දෙන්නේ නැහැ. හැබැයි එක්ක ඔයාලට පුළුවන් මට කතා කරලා අහන්න. එහෙම නැත්නම් ඔයාලා දන්න ඕනම කෙනෙක්ගේ මේ third party scam එකක් කියන්නේ මොකද්ද කියලා අහන්න. ඒතකොට එයාලා ඔයාලට කියලා දෙයි මේ third party scam එකක් කියන්නේ මොකද්ද? ඒ වගේම පරිස්සම් වෙන්නේ කොහොමද කියලා. ඒ වගේම විශේෂයෙන් පරිස්සම් වෙන්න හරි අමාරුයි P2P එකේ. හරි. මොකද P2P එකේදී එයාලගේ rules ටිකක් තියෙනවා. P2P එක ඇතුලේ වැඩේ කරද්දි ඒ P2P එකේ නැත්නම් Deriv එකේ rules ඇතුලේ තමයි වැඩ කරන්න ඕනේ. ඒ නිසා P2P එකේ withdraw කරන එක ටිකක් අවදානම්. හරි. ඊළඟ ඔප්ෂන් එක තමයි ඔයාට පුළුවන් payment agent ඔප්ෂන් එක පාවිච්චි කරන්න. ඉතින් මම සාමාන්‍යයෙන් e-wallet එකක් recommend කරන්නෙත් නැහැ. P2P කියන ඔප්ෂන් එක recommend කරන්නෙත් නැහැ. මම recommend කරන්නේ payment agent කියන ඔප්ෂන් එක. ඉතින් මමත් payment agent කෙනෙක්. මම payment agent කෙනෙක් හින්දා payment agent කියන එක recommend කරනවා නෙවෙයි. payment agent ලා ඉන්නේ මම විතරක් නෙවෙයිනේ. තව ලංකාවේ සෑහෙන්න ඉන්නවා. ඉතින් ඒ මගෙන් විතරක් නෙවෙයි ඔයාට ඕන කෙනෙක්ගෙන් කරගන්න මට කිසි ප්‍රශ්නයක් නැහැ. මම payment agent recommend කරන්නේ අර ගොඩක් P2P එකකින් ඉන්න ස්කෑම් කරන අයගෙනුත් ඔයාට බේරිලා e-wallet වල එන ප්‍රශ්න වලිනුත් බේරිලා ඔයාට ලේසියෙන් මේ withdrawal කියන දේ කරගන්න හැකියාව තියෙනවා payment agent කෙනෙක් කරා ඔයා මේ වැඩේ කරගත්තොත්. අපි දැන් බලන්න යන්නේ මේ payment agent කෙනෙක් කරා withdraw කරන්නේ කොහොමද කියලා. මම මෙතනින් මුලින්ම මෙන්න මේ payment agent කියන option එකට එනවා. මෙන්න මේ payment agent කියන option එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා withdrawal කියලා option එකක්. deposit withdrawal. මම මෙතනින් මෙන්න මේ withdrawal කියන එකට යනවා. ගිහින් ඉවරලා මම මොකද කරන්නේ? මෙන්න මෙතනින් මගේ email එකට එනවා. හරි. දැන් ඔයාට පේනවා ඇති මට මෙතනින් ඊමේල් එකක් ඇවිල්ලා තියෙන්නේ. හරි. හැබැයි මම ඒක දන්නේ නැහැ. මම මොකද කරන්නේ? ආපහු I didn't receive the email කියන එක ක්ලික් කරනවා.
හරි. ඊට පස්සේ ඔන්න දැන් මට Deriv එකෙන් ඊමේල් දෙකක් ඇවිල්ලා තියෙන්නේ. මම ඒක දන්නේ නැහැ. හරිද? මම හිතන්නේ එකයි කියලා. ඔයාට පේනවා ඇති මෙන්න මේ 0 minutes ago කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ඊළඟට තවත් 0 minutes ago කියලා තව එකක් ඇවිල්ලා තියෙනවා. හරිද? දැන් මම මෙන්න මේ පළවෙනියට ආපු ඊමේල් එක ක්ලික් කරනවා. yes it's me කියන එක. හරි, දැන් තමයි අර ඔයාගේ error message එකට උත්තරේ හම්බ වෙන්නේ. මම මේ මුලින්ම ආපු එකට තමයි yes it's me කියන එක දෙන්නේ. හැබැයි මට ඊට පස්සෙත් ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා. හරි, ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඔන්න දැන් yes it's me කියන එකට ගියාට පස්සේ ඔන්න එනවා ඔයාගේ withdrawal page එකට. දැන් මෙතනින් ඔයාට තියෙන්නේ ඔයාගේ payment agent select කරගන්න. හරි, payment agent select කරගන්න. දැන් මම මෙතනදී ආපහු සැරයක් අර withdrawal email එක ගෙන්න ගන්නවා. මොකද ඔයාලා කරන වැරද්ද මට පෙන්වන්න ඕනේ. ඒ නිසා මම ආපහු මේ cashier page එකෙන් අයින් වෙලා මම ආපහු එනවා cashier page එකට. හරි, ආපහු payment agent එකට එනවා. ආපහු withdrawal කියන එකට යනවා. දැන් බලන්න තව email එකක් එනවා. හරිද? දැන් අපි දන්නේ නැහැ දැන් මට email 3ක් ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔයා දන්නේ නැහැ email 3ක් ආවා කියලා. ඔයා මොකද කරන්නේ? ආපහු email එකට යනවා. දැන් ඔයා ඉන්නේ අර පරණ ආපු email එකේ. මතක තියාගන්න. අලුතෙන් ආපු email එකේ නෙමෙයි ඔයා ඉන්නේ. දැන් ඔයා මොකද කරන්නේ? ආපහු yes it's me කියන එකට යනවා. ගිහිල් ඉවර වෙලා ආපහු මෙතන withdrawal page එක එනවා. දැන් මම කරන්නේ අපේ payment agent name එක මම select කරනවා. අපේ payment agent name එක තියෙන්නේ BC team කියලා. ඉතින් මේ BC කියලා search කරාම ආට බලා ගන්න පුළුවන් BC team කියන එක. මම මෙතනින් BC team එකේ මෙන්න මෙතන arrow එක click කරලා මෙන්න මෙතනින් මගේ withdraw amount එක දානවා. මම මෙතනින් 51,713ම withdraw කරගන්නවා. මෙන්න මෙතනින් continue කියන button එක මම click කරනවා. ඔන්න ඊට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා. මේකේ මං I confirm that I have verified the payment agent transfer information කියන එක click කරලා මෙන්න මෙතනින් transfer now කියන එක දෙනවා. ඔන්න දැන් ඔයාට එනවා අර your token has expired or is invalid. දැක්කද? ඔන්න දැන් අර error එක එනවා. ඒ error එක එන්නේ වෙන මොකුත් නිසා නෙවෙයි. ඔයා හරි verification email එක click කරන්නේ නැති නිසා. ඔයා ඊමේල් එක ඕපන් කරගෙන ඉද්දී ඔයා හැම වෙලේම ක්ලික් කරන්නේ පරණ ඊමේල් එක. මේ බලන්න. මේ එක මේල් චේන් එකේ දැන් මේල් 3ක් ඇවිල්ලා තියෙන්නේ. හරි, මම ආපහු ඉන්බොක්ස් එකට ගියොත් මේ Deriv කියන එකෙන් ඊමේල් 3ක් ඇවිල්ලා තියෙන්නේ. ඒතර ඔයා අර ක්ලික් කරලා තියෙන්නේ වැරදි ඊමේල් එකක්. හරි, දැන් ඔයා මොකද කරන්නේ? මේ වගේ දැන් එකපාරක් වැරදුනාට පස්සේ ඔයා මොකද කරන්නේ? ආපහු සැරයක් ආයෙ මුලට යනවා. හරි, ආයෙ ගිහිල්ලා ආයෙ payment agent ඇවිල්ලා ආයෙ withdrawal දානවා. ආයෙත් එනවා තව email එකක්. හරි, දැන් email 4යි. ආයෙත් ඔයා මේකට ආවට පස්සේ ආයෙත් මෙතන තියෙන්නේ ඔයා අර පරණ ආපු email එකමයි. හරි, දැන් ඔයා ආයෙත් මෙතනින් withdrawal එක දැම්මත් ආයෙත් එන්නේ ඔයාට අර token has expired or invalid කියන එක. ඉතින් මේකට මොකද කරන්නේ? මේකට කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔයා එන්න inbox එකට ඇවිල්ලා මේ Deriv එකෙන් ඇවිල්ලා තියෙන මේ අන්තිමේට verify your withdrawal request කියලා subject එකෙන් ඇවිල්ලා තියෙන email එක තියෙන්නේ. ඒක ඔයා මෙතනින් delete කරන්න. හරි. ඔන්න දැන් මම ඒක delete කරා. දැන් මම කරන්නේ ආපහු සැරයක් මම මේවත් අයින් කරගන්න. ආපහු සැරයක් මම මෙතනින් payment agent කියන එකට එනවා. ඇවිල්ලා withdrawal කියන එකට මාරු වෙනවා. දැන් ආයේ මෙතන I didn't receive the email කියන එක click කරන්න එපා. හරි, මේක ඔයා withdrawal click කරපු ගමන් අර email එක ඔයාට ඇවිල්ලා ඉවරයි. ආයෙ මොකුත් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ මම මොකද කරන්නේ? මෙන්න මෙතනින් inbox එකට එනවා. ඔන්න දැන් ඔයාට පේනවා ඇති මේ Deriv එකෙන් එක email එකයි ඇවිල්ලා තියෙන්නේ. දැන් මට ලේසි මේක අඳුර ගන්න. මම මොකද කරන්නේ? verify withdrawal request කියන email එක click කරලා yes it's me කියන එක දෙනවා. දුන්නට පස්සේ ආපහු අර cashier withdrawal page එකට එනවා. දැන් මෙතනින් මම ආපහු සැරයක් අපේ payment agent name එක select කරනවා BC කියලා. එතකොට ඔයාලට BC team කියන එක බලා ගන්න පුළුවන්. මම මෙතන arrow එක click කරලා මෙතන amount එක දා ගන්නවා 51,713ක් කියලා. ඊට පස්සේ මෙතනින් continue දෙනවා.
හරි ඊට පස්සේ I confirm that I have verified the payment agent transfer information කියන එකේ ටික් එක දාන්න ඊට පස්සේ transfer now කියන එක දෙන්න. ඔන්න දැන් ඔයාගේ සල්ලි ටික transfer වුණා. ඔයාගේ balance එකත් 0 වුණා. හරි දැන් මේවා transfer කරපු ගමන් මේක payment agent යනවා. හරි එතකොට ඔයාට තියෙන්නේ මේක දාන්න කලින් payment agent එක contact කරලා rate එකයි ඒ දේවල් ටික අහගන්න. ඒ දේවල් ටික අහගත්තට පස්සේ ඔයාට ලේසියෙම පුළුවන් සල්ලි ටික transfer කරලා මේකේ screenshot එක අදාළ payment agent යවන්න. ඒ යවලා ඔයාගේ bank details ටිකත් යවුවට පස්සේ එයා ඒ සල්ලි ටික transfer කරනවා. හරි ඔන්න ඔය විදිහට තමයි මේකෙදි withdrawal එක දාන්නේ. අය අර verification message එක ප්‍රශ්නයක් වෙන්න විදිහක් නැහැ ඔයාට. දැන් ඔයා දන්නවා ඒක එන්නේ ඇයි කියලා. කියන්නේ ඔයාගේ වැරදි email එකක් ඔයා වෙරිෆයි කරත්. හරි මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති. මේ වීඩියෝ එකෙන් ඔයා මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයා එහෙම දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාගේ යාළුවන් එක්ක ඔයා ඉන්න group වලටත් මේ වීඩියෝ එක share කරන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. තාම ඔයා Binary Campus YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා subscribe කරලා එහපතේ bell icon එක click කරන්න. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාගේ trading වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.